මම මේවත් හොදන්න ඕනේ. මල්කුන්නක් පිපුනේ ඔහු වට කරා රොන් කන්නේ කාගේදයි බඹරා උඩු සිතෙහි සොඳුරු බව යටි සිතට දෙවනි කළ අලුත් තාලේ අනංගයා සමගා සෙල්ලක්කාර තාත්තකෙනෙක්ගේ සෙල්ලක්කාර පුතෙකුට සුද්දිත් එක සෙල්ලම් කරන්න මන් දෙන්නේ නැහැ. ප්‍රතිවාදයා ඉදිරියේ යක්ෂ විස්කතේ ප්‍රේමයේ අභිමුව සලෙලු වරම් ලදී. මං ඉදත් කරායකා අදත් කරායකා. පරම්පරා දිත්වයක පුරුෂාධිපත්‍ය තම ලයේ උපන් ස්නේහයෙන් වසඟයටගත් යකඩ ගැහැණිය. මං ඉහේ කෙස් ගානෙට පිරිමි දැකලා තියෙන. ඒ ඕන එකෙක් මගේ දෙපතුල ළඟට නම්ම ගන්න විදිහත් මන් දන්නවා. සංසාර පුරුද්දට තුරුළු විය ඇය ලය මතා දිලුනුදා වෛරේ පිහිතුඩා කඳුල්ලු සැලුවා අහිංසකාවිය. ඇත්තම කියන්නද ඔයයි මායි දෙන්නෙක් කවමදාවත් එක් නොවන දෙන්නේ. සකල සිරිම් පිරි සිරි ලංකාවේ මාදම්පේ නං නගර කොනේ අනේ තලන්න එපා රජිමිතුරාලි මේ අහිංසකයට. තැනේ හැටියට ඇනේ ගහන මීගහදුල සෙල්ලක්කාරයා. අද සලුන් එක වහලා එන්න එපා ඩොන්ට් කම්. මම බාෂි. ඔයා සුද්දට හොඳ සිකියුරිටි එකක් දෙනවනේ. ඇවිලෙන ගින්නට පිදුරු දාන්නේද ඇය තම හදෙහි උපන් ගිනිදලු නිවල් දමන්නේද ඇය මටත් ඔයත් එක්ක කතා කරන්න නිදහසින්. රිද්දක් හැටයක් පේන්න බෑනේ. ගෙඩි එළියට පයින්නවා. දහසක් සලෙලුන් බැලුම් හෙළුවද විවර නොවූ සිත් ඔහු ඉදිරියේ හඬා වැටුනේ ඇයිද සුද්දියේ කොල්ල හැලියෙක් කියලා එයි. අයියෝ උදේසිරි දුන් ටික අල්ල ගන්නවත් නෑනේ. නැත්තකට වෙනවකෝ. සිතින් රසවිඳ ගතින් රස නොවිඳ 21 වසක් දීග කන පරාර්ථකාමියා. ගත පිරෙන්න ඕන කාලේ ගත පිරෙන්නේ නැතුව. හිත පිරෙන්න ඕන කාලේ හිත පිරෙන්නේ නැතුව. දිව රහිතරක් පිරිලම් මොටද? පුළුවන් නම් නතර කරපන්. මගේ එකා සුද්ධිව කැන්දගෙන එනවාමයි. සමාජ පෙරලියට ධනය බලය ලිංගිකත්වය ඔටුන්නක් කරගත් සිටුවරයෙක්. පුරුදු මිනිහෝ හයියක් මගේ කොල්ලට කහන්න. හිත නැවතුණා නේද? සුද්ධිමයි කියලා හිතෙනවා නම් ඕම යම. උඩු සිත පරදා යටි සිත අවදි කළ තීර්ථ ගමනක යාත්‍රිකයා දෂ්ට කළා නේද ඔළුවට සර්පයා. දැන් උඹ ළඟ තියෙන්නේ තණ්හාව. මම සාඔබ